කලා කටයුතු පිළිබඳ රාජ්‍ය අමාත්‍යවරියක් හැටියට කටයුතු කරන්න පටන් අරගෙන අද මම මේ පාර්ලිමේන්තුව අමතන්නට සිදු කතා කරගත්තා. නමුත් මට අද කතා කරන්න තිබෙන්නේ අතිශයින්ම මානසිකව මේ ලෝකයේ සිදු බහානකම අනතුරු වලින් එකක් ගැන. පාස්කු ප්‍රහාරය වසර දෙකකට ප්‍රථම මුළු ලෝකයම බිහිතියෙන් ඇලලී යමින් පූජනීය ස්ථානයක් තුලදී සිදු බෝම්බ ප්‍රහාරය 200කට වඩා වසර 3කට ප්‍රථමයෙන් ස්තුති වසර 3කට ප්‍රථම සිදු ඒ මහා ප්‍රහාරයෙන් මං හිතන්නේ 200කට වඩා මිය ගියා තවත් බොහෝ දෙනෙක් තමන්ගේ අතපය අහිමිව තමන්ගේ සහෝදරයා තමන්ගේ පියා මව දරුවා අහිමි වූ මහා විශාල කේජ වාචකයක් බවට රටපත් වුණා. හෝටල් වලට පැයෙන් පැයට පල්ලියට පහර දුන් අය ඊළඟට තෝරාගත්තේ හෝටල්. අපේ සංචාරක ව්‍යාපාරය මුලි මුනිම්ම මුළු ලෝකෙම බලද්දී ලංකාව නොයා යුතු රටක් හැම හෝටලයකටම පහර දෙනවා කියන දූෂමාන ආරංචිය වැඩි වෙලාවක් යන්නේ ඉස්සෙල්ලා ලෝකේ පුරා පැතිරෙන්න පටන් ගත්තා. එදා තමයි අපේ රටේ ඇත්තටම සංචාරක ව්‍යාපාරයට මුලින්ම කනකෝ කහනෙව්වේ එදා. මේ පාස්කු ප්‍රහාරය කියන්නේ නිකම්ම නිකං බෝම්බ ප්‍රහාරයක් නෙවෙයි මුළු මහත් ශ්‍රී ලංකාවටම වැදිච්ච ප්‍රහාරයක් හැටියටයි ලෝකය වික්ෂේෂණය කරන්නේ. නමුත් අද දින දැන් වෙනකොට ජනාධිපති කොමිෂන් මකින් මේ පිළිබඳ රිපෝට් එකක් සියලු දීලා තියෙනවා. මං හිතන්නේ මේ පිළිබඳ ඒ විදිහට වැඩ කරන්න ඕනේ. ඒ කාලේ රජය තිබුණේ වෙනත් රජයක්. සිදු වෙච්ච දේ මොකද්ද කියලා ඒගොල්ලෝ ඔක්කොම දන්නවා. නමුත් අද වෙන වෙන පැතිවලට ඇඟිල්ල යොමුවන්නේ මං හිතන්නේ මොන හේතුවක් නිසාද කියලා මට නම් හිතා ගන්න බෑ. මම මේ අතර ඔබතුමන්ලාට කියනවා මේ පාර්ලිමේන්තුවේ මම අවස්ථාවක් කරගන්නවා අද පවතින රටේ පවතින තත්ත්වය පිළිබඳ. තරුණ දරුවෝ වේගවත්ව තමගේ ජීවිතවලට ඒ ලැබිලා තියෙන මානසික වියවුලෙන් ගැලවෙන්නට ඔවුන් ගෝල් ෆේස් පිටන්නේට ඇවිල්ලා බෝඩ් අල්ලගෙන ඉන්නවා. ඔව් අපි ඒක ගැන ඇත්තටම හෘදයෙන්ම කනගාටු වෙනවා. නමුත් මේවා ඇතුළත තියෙන සමහර දේවල් දිහා බලද්දී මේ රටේ මේ දරුවන්ව විකුණාගෙන කන විදිය කල්ලියක් තියෙනවා. ඊයේ පෙරේද කෝච්චි පාරවල් වහලා බස් වලට යන්න නොදී මිනිසුන් අපයින් ඇරියේ කවුද? මේවෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? මේවත් වස්තවාදයක් නෙවෙයිද? අහිංසක ජනතාවක් නම් මේ විදිහට කරයිද? යන්න තියෙන කෝච්චි ටික වැහුවා. බස් ටික වැහුවා. මං දන්න අම්ම කෙනෙක් මට කතා කළකෝ මං අද කිලෝමීටර් 5ක් පයින් ගියා. මට වාහනයක් නැතුව සී වෙනද අපි සීටීපී බස් එකේ යන්නේ ඒකත් නැති කරා. නමුත් ඔබතුමන්ලාට සියලු දෙනාම දන්නවා මේ වෙනකොට මේ පෙට්‍රල් ඩීසල් ප්‍රවාහණය කරනවා ඒක කිසියම් අඩුපාඩු තියෙනමයි බෙදා හැරීමේදී. නමුත් ඒකත් හරියාකාරව සිද්ධ වෙයි කියන විශ්වාසය තුල මම ඉන්නවා. ඒ වගේම දරුවන් වෙනුවෙන් මිනිත්තු දෙකක කාලයක් තියෙනවා. විශ්වාසයෙන් මම ඉන්නවා. තමිනිත්තු දෙකක කාලයක්. මට එක දෙයක් කියන්න ඕනේ 1971 මෙතන ඉන්න මේ සමහර තරුණ තරුණියෝ සහ ගෝල් ෆේස් පිට ඉන්න පුංචි ළමයි දන්නේ නැතු ඇති. 71 මම බොහොම ලොකු එක්කෙනෙක් නෙවෙයි. නමුත් මට ඒ සියල්ල මතකයි. 71 කාලේ වෙච්ච බීචනේ මේ රටේ සිරිමාව බණ්ඩාරනායක මැතිණියට ගෙදර පලයන් කියනකොට ගියාද? 86 දී 87 දී ආර් ප්‍රේමදාස මැතිතුමාට එහෙම ජයවර්ධන මැතිතුන්ට ගෙදර පලයන් කියනකොට ගියාද? එහෙම නැත්තම් මම අද දින මේ සභාවේදී කියනවා ගෝටා ගෝ හෝම් කියන එක වහාම නතර කරගන්න. එතුමාගේ කාලය ආවහම එතුමා යයි. එදාට ඡන්දෙකට එමු. අපි සියලු දෙනා ඒ ඡන්දෙන්
දිනන්න පෙරදෙන්න කවුද කියලා බලලා go home කියන එක decide කරමුයි කියලා මම මේ සභාවේ කියමින් මම නිහඬව News First ජනතාව සමග